සුබ දවසක් වේවා ප්‍රේක්ෂකයනි සුබ දවසක් වේවා මගේ නම කැෂින් පෙරේරා මම කැම්පස් එකේ ළමයි කියන්නේ කැෂියර් සර් කියලා එතන මම කියලා YouTube channel එකක් තියෙනවා ලංකාවේ ප්‍රථම වතාවට විශ්වවිද්‍යාලයක උගන්වන ගුරුවරයෙක් विश्वविद्यालय शिशु सदा यूट्यूब चैनल का पटंगत प्रथम वातावरण लंकाय मामता में पटंगत थे मगे यूट्यूब चैनल के नाम कैशन पे रहना एक एन माम करने उसा अध्यापने हदारन शिशु उठे उत्तर विश्वविद्यालय हो एवा राज्य विश्वविद्यालय हो एवा उत्तर विश्वविद्यालय විශ්වවිද්‍යාලය හෝ වේවා රාජ්‍ය විශ්වවිද්‍යාලය හෝ යන කිසුන්ට වැදගත් වන ඉංජිනේරු විද්‍යාවෙන් වැදගත් වන විෂයන් සඳහා පාඩම් මාලාවක් මම පවත්වාගෙන යනවා මගේ මෙම channel එකෙන් engineering mathematics solid mechanics thermodynamics fluid mechanics වගේ subjects දැන්ටමත්ම වීඩියෝස් 13ක් විතර කරලා තියෙනවා 13 14ක් විතර කරලා තියෙනවා තවත් සීරීස් එකක් මම කරනවා the base of all knowledge කියලා එක සංගීතය ආශ්‍රිත වීඩියෝ එකක් අදත් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝස් එකක් තමයි the base of all knowledge කියන එකෙන් අපි කරන්නේ අපි අධ්‍යාපනයේ ගතන මදි අධ්‍යාපනයේ අපි ගත අධ්‍යාපනයෙන් අපි ගත දැනුම මේ ලෝකෙදී භාවිතා කරනකොට ඒ භාවිතා කරන උණු බොහොම පරිස්සමයි මොකද අපි මිනිස්යෝ බැවින් අපි වෙන සත්තු කොටාශයක් නෙමෙයි මිනිස්යෝ අපි වානරයෝ නෙමෙයි චාස් ඩාවින් කියෝ වගේ වානරයෝ නෙමෙයි අපි වානරයෙක් අපේ පවුලේ වුණාට අපි වානරයෙ නෙමෙයි. එතකොට අපි වඳුරු නෙමෙයි. බල්ලු කූසු නෙමෙයි. සත්තු කොට්ටාශයට ඇති වුණාට ඉහෙළම මනසක් ඇති සත්ව කොට්ටාශයට සැරකෙන්නේ මිනිස්සය. ඉතින් අපි මිනිස්සය නිසා අපිට තියෙන මිනිස්සු ගතිගුණ තිබිය යුතුයි. අනුකම්පාව, දයාව, කරුණාව ඒවා මූලික කරුණු තිබිය යුතුයි. ඒවා සාමාන්‍යයෙන් ගන්වන්නේ තමුන් අදහන ආගම තුලින් අදහන ආගම බෞද්ධ ආගම වේවා ක්‍රිස්තියානි ධර්ම වේවා ඉස්ලාම් ධර්ම වේවා හින්දු ධර්ම වේවා ඒ ධර්ම තුලින් තමයි මේ ගුණධර්ම කියලා දෙන්නේ ඒ ගුණධර්ම වලින් ඉස්සෙම පෝෂණය වෙලා ඉන්න ඕනේ ඕනෑම කෙනෙක් තමුන්ගේ අධ්‍යාපන කටයුත්ත සම්පූර්ණ කරලා පස්සේ ලෝකයට තමුන්ගේ දැනුම බෙදා දෙන්න යනකොට තමුන්ගේ දැනුම මගින් වැඩ කරන යනකොට අපි ඒක ඒකෙන් පෝෂණය කරනවා. ඒකද මම මේ the base of all knowledge කියන එකෙන් පටන් ගත්තේ base කියලා කියන්නේ පදනම. මේ සියලුම දැනුම පදනම මේ ලෝකය සහ මේ විශ්වය ඉබේ ආව නෙමෙයි. ඉබේ තැනුණා නෙමෙයි. එහෙනම් ඉබේ තැනෙනවා නම් මේ ලෝකේ සියලු දේවල් ඉබේ තැනෙන්න ඕනේ. දැනට ලෝකේ හදන දේවල් මනුෂ්‍යර පුලංකාරකමක් තියනවාද ඉබේම කට වචනෙන් මේව හදන්නේ එහෙම හදන්න පුළුවන් නම් මේව ඉබේ හදන්න පුළුවන් ඉබේ ඉබේට ඉමේ ඉබේ හදන්න පුළුවන් කමක් නැහැ කාටවත් හදන්න පුළුවන් කමක් නැහැ ඒතර ඉබේ හදන්නේ බෑ මේ මේක මේ සියලුම විශ්වය සහ සියලුම වස්තු විශ්ව ආශ්‍රිත සියලුම වස්තු මෙවීමක් වෙලා තියෙනවා. මෙවීමක් කරන්න නිකන් ඉබේ මැවෙන්න බෑ. ඒක තමයි දෙවියන් වහන්සේ කියලා අපි අදහන දෙවියන් වහන්සේ මේ මව ආදාළ බව අපි විශ්වාස කරනවා. ඇත අතීතයේ දෙවියන් වහන්සේ මිනිස්සුන්ට කතා කර බව කියන. ඒවා මිනිස්සු හිතෙන්ම වාගෙන කතා කර කියපුවා නෙමෙයි. එහෙම මිනිස්සු හිතෙන්ම වාගෙන කියපුවා කියලා කියනවනම් විද්‍යාව කියපු දේවල් විද්‍යාව දැන් අපි අදහන අපි විශ්වාස කරන විද්‍යාවේ සමහර දේවල් ඉස්සර ඈත අතීත විද්‍යාඥයෝ හොයාගත්තා කියලා ඒවත් අපි විශ්වාස කරන නරකයි. අද ලංකාවේ මේ දැනදී මේ ළඟදී
පෝස්ට් එකක දී මේ Facebook එකේ මගේ Facebook එකේ නෙමෙයි මගේ ඉන්ටර්නෙට් එකේ Facebook වේද මොකද මේ පෝස්ට් එකේ මම දැක්කා මට කියලා තියෙනවා මේ මම දාපු කමෙන්ට් එකට දෙවියන් වහන්සේලා නෑ හලෝ කියලා කට වචනට උමු කියන්න පුළුවන් මැරෙන මොහොතෙන් පස්සේ තමයි බලාගන්න පුළුවන් දෙවියන් වහන්සේ ඉන්නවද නැද්ද කියලා හැබැයි ඒ දෙවියන් වහන්සේ නැහැ කියන අයට දෙවියන් වහන්සේ පෙනී සිටින්නෙත් නෑ මේ දෙවියන් වහන්සේලා සියල්ල කළ හැකි දෙවියන් වහන්සේලා සියල්ල කළ හැකි සියල්ලම කරන්න පුළුවන් දෙවියන් වහන්සේට අපි ඉස්සරින් බලමු මගේ මේ වැඩි විදිහට කතා කරනවා පස්සට අපි ඉස්සරින් බලමු දෙවියන් වහන්සේට සියල්ල කළ හැකි කියන එක දෙවියන් වහන්සේට සියල්ල කළ හැකි කළ නොහැකි කිසිවක් නැති දෙවියන් වහන්සේට මිනිස් මානසිකින් බැලුවද නොහැකිය දෙවිඳුන් මත යපුනොත් ඒ ඇහැකිය දැන් අපි කියනවා මේ ලෝකයේ ඇති වෙන අවුරුදු බිලියන ගණක් කියලා ඒකත් අපි හරියට හරියටම දන්නේ නැහැ අවුරුදු බිලිය ගණන බිලියන ගණක්ද කියලා මොකද විද්‍යාවේ තියෙන දේවල් අපි විශ්වාස කරන්න බැහැ අපි විද්‍යාව කියලා කියන්නේ මනුෂ්‍ය භාගයකට මොකද දේවල් අපි විශ්වාස කරන්න බැහැ කාබන් කාබන් දිනයන ක්‍රමයේදී කාබන් පරමාණු දහතර සී කියන සමස්ථානික 12 සී කියන සමස්ථානිකට පත් වෙන ක්‍රියාවලියේදී අපි යම්කිසි කාලයක් නිර්ණය කරනවා ඒකෙන් තමයි අපි නිර්ණය කරන්නේ මේ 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 යම්කිසි වස්තුවක මොකක් හරි දෙයක පොසිලයක වයස ලෝකේ වයසත් ගණනය කරලා තින්නේ එහෙමයි අපි දන්නේ නැහැ මේ කාබන් දිනයන ක්‍රමයේදී කාබන් දැන් හැසිරෙන විදිහද මේ ලෝකේ එදා හැසිරුනේ කියලා මොකද එදා හිටපු එකෙනෙක්වත් අද නැහැ ඒ ලෝකේ අපි දන්නේ නැහැ එතන එදත් ඉන්න අදත් ඉන්න එකම කෙනා දෙවියන් වහන්සේ පමණයි. දෙවියන් වහන්සේ කියන්නේ මොකද? මිනිස් මානසිකින් බැලුවද නොහැකිය. නමුත් දෙවියන් මත යපුණොත් ඒ හැකිය. දෙවියන් වහන්සේ විශ්වාස කළොත් දෙවියන් වහන්සේ විශ්වාස කළ පමණින් අපිට මේ දේ ලැබෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ කැමැත්තක් තියෙනෝනේ මේ දේ කරනවට හරියනවද කියලා. දැන් බලන්න අද වෙනකම් බේත් හොයනවා කොරෝනා වලට බේත් ලැබිලා නැහැ. ඔය ලැබිලා තියෙන්නේ ප්‍රතිශක්තිකරණයක් නේ. බේත් ලැබිලා නැහැ. දෙනාසේ කැමති නම් බෙහෙත් නොලැබීම යන්න පුළුවන්. දෙනාසේ කැමති වෙලාවට දෙනාසේ බෙහෙත් දෙන්න පුළුවන්. ඒක මට කියන්න බෑ. කාටවත් කියන්න බෑ. මේ රෝගී ජීවත් වෙන කෙනෙකුටත් කියන්න බෑ. ඔය සමහර කය කියන්නේ නාඩි වාක්‍ය කියන එකල ඒ වගේ කියන්න බෑ. දෙනාසේට පමණයි සියලුම දේවල් කියන්න පුළුවන්. මනුස්සයන්ට කියන්න බෑ. මනුස්සයන්ට කියන්න පුළුවන් නම් යම්කිසි දෙයක් මනුස්සයන්ට කියන්න පුළුවන් තව ක්‍රමයක් තියෙනවා. ඔය සමහර කට්ටි කියනවා සමහර දේවල් ඇත්ත දේවල් ඇත්ත කියන සමහරකයි. ඉස්සර වෙච්ච දේවල් ඇත්ත දේවල් කියනවා. කටඩි සමහරක ඇත්ත කියනවා. ඇත්ත කියනවා. මම ඇත්ත කියන එක කටඩි පස්සේ දුවන්න එපා. කටඩි කියන්නේ යක්ෂ බලය. යක්ෂයා කියලා එකක් ඉන්නවනේ මේ ලෝකේ. දෙවියන් වහන්සේ කියන්නේ හොඳ බල, සුද්ධ බලය, සුද්ධ බල ස්ථානය, නරක බල ස්ථානය තමයි යක්ෂයා. ඒක ලෝකෙ මැවිමි දිවිච්ච දේ. යක්ෂයාගේ බලස්ථාන යක්ෂයා විදෙනවා විනාශ කරේ නෑ ඇයි විනාශ කරන්නේ නැත්තේ මේ මිනිස්සු යක්ෂයන් වැඩ ගන්න එක දැනගත්තා ඉස්සරහට දෙවියන්වහන්සේ ඒතර සාධනකමක් තිබ්බා ආ ඒකින් ඉතරම් වැඩක් ගන්න කියලා ලංකාවේ විශේෂයෙන්ම වැඩ ගන්න හොඳට සුද්දට වඩා ඒක නිසා නේද පෝස්ට් ලින්ක් ඇතුලේදී වචන දා තිබුණේ හලෝ දෙවියන්වහන්සේ කියන්නේ නෑ කියලා සුද්ද කවදාත් ඒ වගේ දේවල් කියන්නේ නෑ මේ මිනිස්සු කියපු දේක් තමයි ඔය දේවවාදී ආගම් ඔක්කොම විනාශ කරලා ආතසීක්ලා ආසිකලා කුදේ ඇස්තික වාගේ ඩයලොගෙට ගිහිල්ලා. මම එයා දකින්න ඇති මොනවද වෙන්නේ කියලා. යූරි ගගාරින් කියන පළමු හතර ගිය රුසියානු විද්‍යාඥයා. එයා කිව්වා. එයා ගියා කියලා මුලින්ම එයා අභ්‍යවකාශයට ගියානේ මුලින්ම. ගිහිල්ලා එයා ගිහිල්ලා අභ්‍යවකාශයට ගිහිල්ලා කියලා කිව්වලු මම සන්තෝෂෙන් කියන ප්‍රකාශ කරන්න කැමති. ওই දෙවියන් වහන්සේ කියලා කෙනෙක්ව මම දැක්කේ නෑ කියලා. එනකොටම ගියා පරලොවට. යන්න දුන්නා. එයා දකින්නේ දෙවියෝ. දෙවි දකින්නේ මෙහෙම සුද්ධවන්ත භාවයෙන් අනේ හිනා මූණින් එහෙම නෙමෙයි. බොම් බහැර ස්වරූපෙන් දකින්නේ ති. ඇස් දෙක කලවලා කඩලා යන විදියට. දෙවනාසෙට එක සෙල්ලම් කරන්න එපා දෙවනාසෙ දැක්කොත්. දෙවනාසෙ පෙනෙන්නේ නැත්te එකයි දැක්කොත් එහෙම ඇස් දෙකට දරා ගන්න බෑ දෙවනාසෙගේ දීප්තිය. ඇස් දෙක අන්ධ වෙනවා, කන් දෙක පොට්ට වෙනවා. අනේ එහෙමයි දෙවනාසෙ දැක්කොත් වෙන්නේ. පව්කාරය. මොකද අපි නරපණුව. අපි නරපණුව මේ ලෝකේ ජීවිතේ නරපණුව.
නරපරුවන්ට අයිතියක් නැහැ දෙවිනාසුරුත් ඇඟිලි දික් කරන්න. නඩුකාර හාමුදුරන්ට තිරිතුව කවට ඇඟිලි දික් කරලා අයිතියක් නැත්තම් මිනිස් ලෝකේ දෙවිනාසුරුත් ඇඟිලි දික් කරන්න කොහොමද? කටයල්ල කියලා කතා කරන්නේ කොහොමද? නඩුකාරුණාසුරුත් ඇඟිලි දික් කරලා තියෙන නඩුකාරුණාසේ ඇඟිලි කඩනවා කියලා මරංගිල දාන්නේ හිරේ. නඩුකාරුණාසුරුත් කතා කරපු අය දැන් මොකක් හිරේ දාලා තියෙන ලංකාවේ හිරේ. දෙවිනාසුරුත් කතා කරන අයට දෙවිනාසුරුත් ඒ තරම් සානුකම්පිතයි උන්වහන්සේ. උන්වහන්සේගේ ආදරය දයාව කරුණාව දයාව තියෙන නිසා උන්වහන්සේ ඉවසගෙන ඉන්නවා. නමුත් දේවනාංශගේ සිස්ටම් එකේම හදලා තියෙන ඒ වගේ යන්නේ කොහෙටද විශ්වාස කරේ නැත්තම් යන්නේ දේවනාංශ නැති දැනට ඒ කියන්නේ ඉලක්ෂණික රූපයට මිනිසෙක් බලසකින් බැලුවද නැහැ දෙවිඳුන් මත යමුනොත් ඒ හැකිය මරිමව බහදුන්නේ දේව් හඬටයි දේව් පුතු කුස පිළිඳුන් පිළිසිඳුනේ එලෙසයි දේව් පුතු පිළිගන් ජේසුස් ස්වාමීන් වහන්සේගේ දේවනාංශගේ දේවන තරන් වහන්සේ දේවනාංශයේ දේවනාංශයේ දේමෙනින් ගාවට ආවේ දේමෙනි කුසට ආවේ උන්වහන්සේ සුදාත්ම බලෙන් පිළිලා ප්‍රඥාව දේව ප්‍රඥාව උන්වහන්සේ තුළ තිබුණ නිසා දේව ප්‍රඥාව ගන්න තමුගේ තියෙන මහාන් තත්ත්ව අහංකාරකම නැති කර ගන්න තමුගාව තියෙන මහාන් තත්ත්ව අහංකාරකමක් මමත්වය පුහු මානසිකත්වය බින්දුවර දාන්න ඕනේ බින්දුවර හෙලන්න ඕනේ බින්දුවර හෙලුවේ නැත්නම් දේවනාංශිකේ ධර්ම ලැබෙන්නේ නැහැ දේවනාංශිකේ ප්‍රඥාව ලැබෙන්නේ නැහැ දෙනාතික ප්‍රඥාවෙන් කතා කරපු ආදී දිවස්වරු හිටියා ඒ කාලේ. තාමත් දිවස්වරු ඉන්නවා. ලංකාවේ නම් දිවස්වරු එකක්වත් නැහැ මන් දන්න තරමට නම්. පිටරටවල දිවස්වරු ඉන්නවා. දිවස්වරු කියන්නේ මේ පේන්නේ ඇවිල්ලා මේ සුදුරේ පෙරෝගන, රතුරේදි පෙරෝගන, එක එක පාට පාට රෙදි පෙරෝගන, අට මාල දාගෙන යන්නේ නැහැ මෙහෙම මේ මෙහෙම මෙහෙම කර අතුසන් මේ මෙහෙම කරන වචවර්ණ යන්නේ නැහැ දිවස්වරු කියන කට්ටිය. දිවස්වරු කියන්නේ කතා කරනවා. ඒ කතා කරහනට සවන් දෙන්න පුළුවන් මානසිකත්වය තියෙන අය පමණයි හැරෙන්නේ අනිත් අය ඒගොල්ලෝ හැරෙනවා ඒගොල්ලෝ හැරෙන්නේ අපායේ අර හැන්සල් සහ ග්‍රිටල් කියන මේ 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 මම ඉදත් කියවේ කතාව ඒ දෙන්නගේ හැලියට උණු හැලියට තමයි හැලෙන්නේ වචනේ 16 වන්නට බහදී යාග වුණා පුතු සමගින් මරිමව ගැලවීමේ දේව් පුතු දේව් සැලසුම කුරුසිය මහත් සතුටකින් පිළිගත්තා අය ලෙඩ දුක් කරදර අප වටකොට ඇත සහනය සරණය කොතනද අපහට ඒ දුක් කුරුසිය දැන බව දැනනා විට සරණය ඇත කල්වාරිය පාමුල අපිට ලෙඩක් දුකක් ලැබුණම ලැබුණම වැටුණම දොස්තරුන්ට මොකද කරන්න බෑ දොස්තරුන්ට කරන්න පුළුවන් මොකද්ද දොස්තරු බන්නවා උඩින් බන්නවා ඇතුලින් බන්නවා ස්කෑන් කරනවා බේත් දෙනවා බේත් දෙන්නේ හරි නිට්ටාවට දෙන බේත නෙමෙයි දෙන්නේ දෙන්න බෑ කිසිම දොස්තරලෙකුට ඉන්ටර්න බේත දෙන්න බෑ බොහොම පළපුරු වැදිරුන් වුණත් ආසන්නතම බේත තමයි ආ දෙන්නේ ආසන්නතම ප්‍රතිකාරය තමයි ආ කරන්නේ ඒ ප්‍රතිකාරය කරත් ඇඟ දෙන්න ඇඟ ට එක ඔරතු දෙන්න ඕනේ ඒ බේත අපි දන්නවා ස්නායු අන්ත දෙකක් අතර උපාගමිය කියලා එකක් තියෙනවා උපාගමයේ කරා තමයි මේ ස්නායුවන් ස්නායක ස්නායකින් ගින පණිවිඩ කණි ස්නායයට මාරු වෙනවා. ඒ උපාගමයේ හරහා යන්නේ නැත්නම් උපාගමයක් නැත්නම් යන්න බෑ. ඒ පණිවිඩ. ඒ වගේ දෙවන වහන්සේගේ බලය එතන නැත්නම් ඒක මාරු වෙන්නේ නැහැ කණික් වෙන්නේ නැහැ බේත කණික් වෙන්නේ නැහැ ඇඟට. දෙවන වහන්සේ අදහන්න ඕනේ නැහැ ඒක වෙන්නේ. හොඳ ජීවිතයක් ගත කරනවා කොයි ධර්මය තුන බෞද්ධ මිනිසෙක් බෞද්ධ ධර්මය තුන නියම විදිහට හැසිරෙනවා නම් ක්‍රිස්තියානි මිනිස්සෙක් නැත්නම් රෝමානු කතෝලික මිනිස්සෙක් ඒ ධර්මය තුල නියම විදිහට හැසිරෙනවා නම් මුස්ලිම් මිනිස්සෙක් යාගේ ඉස්ලාම් ධර්මය තුල නියම විදිහට හැසිරෙනවා නම් හින්දු ධර්මයේ අදාන මිනිස්සෙක් ඒ ධර්මය තුල නියම විදිහට හැසිරෙනවා නම් යාට ඒ දෙවිනාසකගේ බලය ක්‍රියාත්මක කරනවා මොකද මේ සියලු මිනිස්යන් මම ආදාලේ දෙවිනාස නිසා යුක්තිය සාමයේ සාධාරණ බව දමිල සිංහල සෑම හදකම ඉපදී ජාති ભેද පටු වාද තුරන් කොට ධර්ම ශක්තියෙන් ගොඩනගමු රටද මිනිස් ශක්තියේ බලපුලුවන්කාරකම් අසරණ කම් අසරණ මේ අප නොසිතන මොහොතක දෙවිඳු වෙතින් එන කවර දෙයක් වූ නොනැසී නොසැලී පවතී සදහට සීලම හොඳ දේ නික්මන්නේ දෙවන් වහන්සේගේ ඒවා විනාශ කරන්න කාටවත් බැහැ මනුෂ්‍යයා තමයි ඒවා වැරදි බවට වැරදි ඒවා බවට පත් කරගෙන වැරදි මාර්ගයේ අරගෙන යන්න බලන්න. ඒක නිසා මම ඉස්සෙල්ලා කිව්වා ඒ මිනිස්සු ඒකට තවත් කෙනෙක් පෝස්ට් එකක් දාලා තිබුණා
මම කතෝලිකේ ගැහෙන බවලත් අයෙක් දාතිමි මම කතෝලිකේ අපේ ධර්මයෙන් කියලා නැහැ කාටවත් අපහාස කරන්න මම නම් අනි අපහාස කිරීමක් නම් කරේ නැහැ මම මේ කියපු එක කෙනාට අපේ ජේන් ස්වාමීතුමාට විරුද්ධව ඒ මිනිස්සයා ලොකු මේ දැන් කියලා තිබුණා ඒකට නම් මම ඒක පහදා දීමක් කරලා තිබුණා ඒකට විරුද්ධව අලෝ දෙවෙනවාන්සලා නැහැ මේ ලෝකේ කියලා කියලා තිබුණා මම ඒකට මොනවද කරේ ඒකට ඒකට තායි කෙනෙක් දාලා තිබුණා මේ අපි අපි කතෝලික ධර්මයේ ජේසු ස්වාමීන් කාටත් කරදර කරන්න කියලා නැහැ අපිත් කතෝලික හැටියට අපේ ධර්ම රැකගෙන අපි පැත්තකට ලැබුණා හරිම හරිම බූර් කතෝලිකයේ යෙමිනියා කතෝලිකයෙක් ගෑනු වෙලා බූර් කතෝලිකයෙක් කතෝලිකයෙක් කියලා කියන්නේ ඇත්තටම යා කතෝලිකයෙක් කියන වටිනීම නැහැ නේද මොකද හේතුව කියලා තිනවා දෙවෙනවාන්සේ කියලා තිනවා ජේසු ස්වාමීන් කිව්වා ජේසු ස්වාමීන් කියන දෙවෙනවාන්සේ උන්වහන්සේ කිව්වා මේ ධර්ම ලෝ වටා රැගෙන යන්න මගේ වචනය සුභාරංචිය ලෝ වටා කියන්නේ දන්නේ නැති වෙන්නේ කියලා දෙන්නේ ඒක කිව්වා එතකොට ඒක තමුගේ ධර්ම රැගෙන ඉන්නවා කියන්නේ තමු විතර බුදු වෙන බලාගෙන මේ කණිතයන්ට කියන්නේ නොදී තමු විතර බුදු වෙන බලාගෙන ඒක හරිම නරකම ගතියක් අර අර තලන්ත කුමාරයෙක් කිව්වා වගේ ඒ තලන්ත කුමාරයෙක් කියලා තින්නේ තලන්තු තියාගෙන ඒක වේද නොකර ඒක තමු හංගගෙන කොට්ටයට තියාගෙන බුදියගත් එකට සාප කර දෙවනාස තෝ තෝ මන් දුන්න දේවල් පාවිච්චි කරේ නැහැ ඒක නිසා බොහොම භයානකයි තමුට දුන්න දේවල් තමුට දුන්න තලින්තු පාවිච්චි කරේ නැත්තම් තමුට දුන්න දේවල් අනිත් අය සමග බෙදාගත්තේ නැත්තම් තමුට දුන්න හොඳ දේවල් අනිත් මිනිස්සු සමග බෙදාගත්තේ නැත්තම් මම මේ මගේ මේ කතාව විතරක් නෙමෙයි මම මේ දේවල් විතරක් නෙමෙයි මගේ විශ්ය දැනුම පවා මම ළමයින්ට බෙදා ගන්නවා මම ළමයින්ට කියලා දෙනවා නොමිලේ මම කැම්පසේ ළමයින්ට ඒ සමාරකේවා මේ අනිත් ගුරුවරු පවා කියන්නේ නැහැ ළමයින්ට ඒ වගේ දේවල් අපේ විශ්වවිද්‍යාලයේ අංශ ප්‍රධාන කිව්වා මිස්ටර් පෙරේරා ගුරුරයා උගන්වනට වඩා මේ ලෙක්චර් උගන්වනට වඩා වැඩිපුර දෙයක් කියලා දෙන්න එපා ළමයින්ට කියලා එහෙම කිව්වා මට අංශ ප්‍රධානි තුමි මම ටියුට් ක්ලාස් එකක් කරනකොට ඒ ටියුට් ක්ලාස් එකේදී ලෙක්චර්ට වඩා යම් වැඩිපුර දෙයක් කියලා දෙන්න එපා ළමයින්ට කියලා එයා ඉතින් හොඳ අදහසින් කියන්නේ නැති මොකද ලෙක්චර් උගන්වන තියෙනට වඩා වැඩිපුර දෙයක් කිව්වොත් ළමයින්ගේ ඔළුව යහම යාවේ කියලා නමුත් ළමයිට මම වැඩිපුර දේවල් කියලා දුන්නා. ඒ කියන දුන්නම ළමයි මට කිව්වා නේ සර් අපි හරි හොඳයි සර් සර් කින් ඔයගෙ දේවල් දැනගත්ත එක කියලා. අපි මේ අපිට මෙච්චර තේරුන්නේ නැහැ මේ කරන දේවල් ටික මොනවද කියලා. මම මේ කියන්නේ මම මේ ලෙක්චරට මේ අපහාස කිරීමක් කරනවා නෙමෙයි. සමහර ලෙක්චර් එක කරන එක මුලින්ම සැරේ කරනවා ළමයි කාටවත් තේරෙන්නේ නැති වෙන පුළුවන්. මම උනත් සමහර ලෙක්චර් එක මුලින්ම කරනවා සමහර මුලින් තේරෙන්නේ නැති වෙනවා. නමුත් මම කරපු තැන් වල ළමයි ලෙක්චර්ස් කරනකොට මම ළමයි මම ළමයිත් එක්කම ඉඳගෙන ළමයින්ගේ විදියට ඉඳගෙන ළමයින්ගේ පස්සෙම ගිහිල්ලා ඒ ළමයි කී තේරෙනවද නැද්ද කියලා අහලා තේරෙන්නේ නැත්නම් ආයෙසර කියලා දෙන්න කියලා ප්‍රශ්න අහලා ඒක කියලා ආයෙසර එක එක ෆීඩ්බැක් එකක් අරගෙන එහෙමයි ලෙක්චර්ස් මම නම් කරන්නේ ඒක විරාදි එක අපි කතිකාචාර්යවරියක් මට කිව්වා මේ කැෂියන් ඔයා මේ ළමයින්ට ලෙක්චර්ස් නෙමෙයි කරන්නේ ඔයා ළමයි උගන්වන එකක් කරන්නේ ඒක හරි ලොකු දෙයක් විශ්වවිද්‍යාලේ නැති දෙයක් කියලා ඔබ ලංකාවේ විශ්වවිද්‍යාල ශාස්ත්‍රයේදී සාමාන්‍යයෙන් දේශන පවත්වන්න බෑ ලෙක්චර්ස් කරන්න බෑ මොකද හේතුව තමයි ටියුෂන් ගුරුවරු කවල කෝල තමයි විෂය දැනුම කවල කෝල තමයි ළමයි වරණ ඉන්නේ විශ්වවිද්‍යාලයට તો ළමයි ඒව කාල බීල තමයි ඒව කටපාඩම් කරලා ගිල්ල තමයි මෙහාට එන්නේ ළමයින්ට හිතරි විතරක් හැකියාවක් නෑ ඒක නරකම දෙයක් මම ඒක ගියසර කිව්වා ඒක වීඩියෝ එකේ මම කියලා තියෙනවා ඒ මේ රජින්වත් ඒක මම දන්නේ මොනව කරයිද කියලා ඒක ටියුෂන් ක්ලාස් කිනක හොඳ දෙයක් නෙමෙයි ළමයින්ට ටියුෂන් එකක් තියෙනෝනේ බැරි ළමයකට ඉහෙන්නම් වන්නේ මිසක් අර වගේ හෝ ක්ලාස් එකක දාලා ළමයි ඔක්කොම ටික කටපෝල ඇතුළේ දාන්නේ නෙමෙයි. නමුත් ඉංජිනේරුවෙක් වෛද්‍යවරයෙක් වෙන මිනිස්සේ තනි මිතපු හැකියාව ඇති කරන එක විශ්වවිද්‍යාලය ඇති කරන ගියාම ඒක ලොකු ප්‍රශ්නයක්. විශ්වවිද්‍යාලය ඇති නොකරත් බෑ කරලත් බෑ. පිටරටවල ඒ ළමයින්ට තියෙන ස්ටුඩන්ට් සෙන්ටර් මෙතරේ පොඩි කාර්යයක් තියෙනවා. ස්ටුඩන්ට් සෙන්ටර් මෙතත් කියලා කියන්නේ මේ අපේ විශ්වවිද්‍යාලවල සමාන ස්ටුඩන්ට් සෙන්ටර් එකේ ළමයි තනියම හැරෙන්න ඉන්න කියලා ගුරුවරයා ෂේප් කරනවා. එහෙම බෑ ස්ටුඩන්ට් සෙන්ටර් එකේ පස්සෙන් ඉඳගෙන ගුරුවරුත් එහෙමයි. පස්සේ ඉඳගෙන එයාගේ පස්සේ මේක යට උදව් කර කර මේක උත්තරේ ගන්න විදිහට වැඩ කරනවා. මේ විදිහට යන්න ඕනේ ස්ටුඩන්ට් සෙන්ටර් එකට. ඉතින් ළමයින්ට ඒක තමයි ළමයා තනිව ගන්න මේකට යාව යොමු කරනවා. තනිව ගෙන යන්නේ මේකට යොමු කරනවා. තනිව හිතන්න හැකියාව ඇති කරනවා. විශේෂයෙන් තනිව හිතන්න හැකියාව ඇති කරන්නේ නැහැ. කෙලිම දෙනවනේ. ඔක්කොම උත්තරේ දෙනවා. ආ මේක කියලා මෙහෙමයි කියලා දෙනවා. එතකොට ළමයි ඉස්සරහට එනකොට විශ්වවිද්‍යාලෙකින් එදී එනකොට ළමයින් තනියම වැඩ කරලා තනියම විතර වැඩ කරන්න හැකියාවක් නැහැ. වෛද්‍යවරු සහ ඉංජිනේරු අනිවාර්යයෙන්ම අවශ්‍යයි දැනුම.
ඒ දෙන්න හරි බයංග දෙන්නෙක්. මම කියලා දෙන ළමයින්ට වෛද්‍යවරයෙක් සර්ජන් කෙනෙක් උනෙන් පස්සේ වැඩක් වැරදුනොත් එකපාරට එක මිනිහෙන් මරයි. මැරෙයි. වෛද්‍යවරු හිතර මිනිස්සු මරන්නේ නැහැ මැරෙනවා. සිවිල් ඉංජිනේරුවෙක් බිල්ඩින් එකකට නැත්නම් පාලම කඩාවටලා එකපාරට මිනිස්සු දහස් ගණන් මරනවා. ඒක හරි බයංගයි. ඒක නිසා අම්මගේ දැනුම නොමිලේ බක් බෙදා ගන්නවා. ඒ වගේ අර කතෝලිකයා කියපු වචනේ කැත වචනයක් එක. මට එයාට කමෙන්ට් එකක් දාන්න බෑ. මට අහුන්නේ එයාට කමෙන්ට් එකක් දාන්න. නැත්නම් එයාට හොඳ කමෙන්ට් එකක් දානවා කතෝලිකම ඇරලා ගෙදර දුවන්න. ඔවගේ වැඩ ඔවගේ කතෝලික ඉන්න නිසා තමයි මේ රටේ මේ තත්ත්වෙ බැහැලා තියෙන්නේ. මේ වසංගතේ මේ රටේ තත්තාව ඒකයි. මේවයි කතෝලික ඉන්න නිසා. හරි කතෝලික කියලා තිනවා. දෙවිනාසරි යදින එක්කෙක් හරි ඉන්නවනේ එක රටක. දෙවිනාසයේ ගිනිඩිය හෙලන්නේ නැහැ කියලා. දෙවිනාසරි එක්කෙක් හරි යදින කතාවක් තියෙනවා. දෙවිනාසයේ ඇහුවලු මේ මෙච්චර කී දෙනෙක් ඉන්නවද? 1000ක් ඉන්නවද නැහැ. 500ක් ඉන්නවද නැහැ. 10ක් ඉන්න 100ක් ඉන්නවද නැහැ. 50ක් ඉන්නවද නැහැ. 10ක් ඉන්නවද නැහැ. දෙන්නෙක් ඉන්නවද නැහැ. එක්කෙනෙක්වත් එක්කෙක්වත් නැහැ. දෙවිනාසයේ වගේ සම්මිශ්‍රණය කරලා තමයි දඬුවම දෙන්නේ. ලංකාවේ කතෝලික කිසි වැඩක් නැහැ. කතෝලික පතෝලික තමයි. මම කියන්නේ නේ කතාව ලැජ්ජෙත් බය නැතුම කියනවා. ඒ වගේ කතෝලිකින් තවත් එකකින් කීකට කමෙන්ට් එකක් දාන්න. හරි ලස්සන කතෝලික. ඒ වුනිසු පල්ලි නෙමෙයි යවන්න තියෙන නරකාදී අපාය. පල්ලි නෙමෙයි යවන්න තියෙන. බොරුනේ. දෙවිනාසද පල්ලි ගහුවා නේද ඔක්කොම. පල්ලි හිටන්ද පල්ලි හරි දන්නේ නැහැ. පල්ලි වහන්න වෙයි මගේ තැන. පල්ලි සදාන වහලා දින හොඳයි. මොකද කතෝලික ඔක්කොම යන්නේ පතෝලික වෙලා. පතෝලික කඩු කතෝලික වැඩක් නැහැ. බුද්ධාගමේ ඇයි මිනිස්සු හොඳ ධර්මයේ අදාළව මිනිස්සු හොඳට ජීවත් වෙනවා. පාසල් ලෝකයේ තියෙන මිනිස්සු හොඳ ජීවත් වෙනවා. මේ කතෝලික කීනෙන්ට නෑ ඒක කාලබිලටෝලික නම් කිව්වේ නත්තලක් එන්න ඕනේ නටන්න අපේ කතෝලික නිසා තමයි මේ බුද්ධාගම මිනිස්සු විනාශ වෙන්නේ මම නම් කියන්නේ සිංහල වරුද මිනිස්සු නටන්නේ කි සිංහල වරුද වැඩි හරියක් ගන්න අපේ කතෝලික මිනිස්සු තමයි පැන පැන ගන්න සිංහල වරුද ගැන කතා කරන්න බෑ අපේ කතෝලික මිනිස්සුන්ට සිංහල කියන කැලල ආය මතක කර ගන්න ඒ අවුරුද්ද ගැන කතා කරන්න බෑ මේ කතෝලික මිනිස්සුන්ට ওই නැටිල්ල නැටිල්ලම තමයි කතෝලික කතාව තියෙන නැටිල්ලම තමයි පිටරට මිනිස්සු නැටිල්ලක් නෑ මේ අපේ සිංහල ජාතිය තමයි නැටිල්ල තියෙන්නේ කතෝලික කියන જાතිය කිසි වැඩක් නැහැ පල්ලිය කියන්නේ පල්ලිය ඒකනේ දෙවිනාසේ බෝම්බ ගහන සැලසුවේ පාස්කු ප්‍රහාරය යාවේ එක මිනිකු ඉතුරුනද ඔක්කො ඉතුරු වෙච්ච මිනිස්සු දෙවිනාසේ උන්ටත් පාඩම කියනවා තොපිලට බෝම්බ තමයි කන්නේ වෙන්නේ පාස්කු ප්‍රහාරය පාස්කුවත් කියන්නම් පුන්නේ නැහැ ඉතින් එහාට පල්ලියක දෙවිනාසේ අරමුණු කරන දෙවිනාසේ අරමුණු නැතුව කිසි දෙයක් වෙන්නේ නැහැ පාස්කු ප්‍රහාරය බෝම්බ ගෙහුවාද මොනවාරි දෙවිනාසේ කැමත්ත දෙවිනාසේ වණක් වරදි කරන්නේ දෙවිනාසේ බැලුවා මේ ගිනිගිඩිය හෙලන ඉස්සරින් ඉන්නවද කතෝ නැහැ කතෝලික නැහැ මැරිඩෝර කට්ටිය මොකද මෙතන ඉන්නේ මට කතා වැරදි මියා වැරදි මියා වැරදි මියා වැරදි නෙමෙයි තමුන් හැදෙන්න ඕනේ. මම නම් කියන්නේ. කතෝලික හැදෙන්න ඕනේ. අපේ පූජකේ හරන දේශනා කරන්න ඕනේ මිනිසුන්ට තමුන් හැදෙන්න. තමුන්ගේ වැරදි නිසා තමයි තමුන්ට පන්සලක බෝම්බ පිරවරක් පිපුරේ නැහැ නේ. පන්සලක් බේරුණානේ. අර බෝම්බ කාර්යාලය පන්සලේ හාමුදුරුවෝ දැනගෙන ඒකේ පැනලා ගියානේ. පන්සලේ බෝම්බ පිපුරේ නේ. පිපුරේ ආගමිතරනේ. රෝමාන කතෝලික පල්ලි පිපුරේ. එතන අපි බලන්න ඕනේ දෙවිනාසේ කෝපෝනේ අපිත් එක්ක. කතෝලික ඇත්ත මේ වගේ කතෝලික ඉන්න නිසා තමයි දෙවනාසි කෝප වෙලා තියෙන්නේ. මම දැක්කා මගේ කමෙන්ට් එකේ මම බලන කොච්චර ලස්සන ඒ ගෑනු කියලා. අර දෙවනාසි හලෝ දෙවනාසිල නැහැ මේ දෙවනාසි කියලා ගහන්නා නැහැ කියන බෞද්ධාගම කෙනෙක් වෙන්නේ මම දන්නේ නැහැ කවුද කියලා. බෞද්ධාගම කෙනෙක් කියලා මම හිතන මම දන්නේ නැහැ. හරි. එහෙම කතා කරන සාමාන්‍ය බෞද්ධාගමේ නදලක් කොමර කතා කරනවා. ඒක නදලක් කොමර කතා කරනවා. අපි දන්නේ නැහැ නේ. දැන් දන්නේ නැතේ යට අපි කියලා දෙන්න ඕනේ දෙවනාසි තරමේ. හොඳින් කියලා දෙන්න ඕනේ. මම හොඳින් තමයි කියලා දෙන්නේ. මේ ගෑනු කියලා ඒකට ඉමේස් අපායට තල්ලු කරන්න තවත් තායක් කියනවා. ආ නරකින් ගතිය. ඔය ඕන් ගෑනු අය තමයි මොකක් හරි දෙයක් වෙච්ච ගමන් අර දේවාලයටයි මේ දේවාලයටයි අර මේ යකු පසිදුවන් යකු යකු පසිදුවන් දේවාල නෙමෙයි යකු පසිදුවන් යකු හොයාගෙන දුවනවා. අපේ ආගමේ දේවාල කැන්න තහනම්. දෙවිවරු නෑ කොහෙවත්. දෙවියන් වහන්සේ පමණයි ඉන්නේ ඉන්නේ පල්ලිය පමණයි. පාලි නෙමෙයි දේවනාසේ මේ ලෝකේ හැමතැනම වැඩ සිටිනවා. නමුත් දේවනාසේ මොකක්ද යාඥා කරනවා නම් ඔෆිෂියලි යන්නේ දේවනාසේ යන්නේ පල්ලියට නෙවෙයි දේවාලයට නෙමෙයි. ඒක මතක තියාගන්න මේක අහගෙන බලන්න කතෝලිකයෝ. කතෝලිකයේ පතෝලිකයෝ කියන සමාරකය කියන්නේ උන්වක තමයි හේතුව. මමත් කතෝලිකයෙක් තමයි. මම හොඳ කතෝලිකයෙක්. අද මගේ අම්මේ අම්මා මාව යක්ෂයාගෙන් ගලවගත්ත පොඩි කාලේ. මම ඒ කතාව කියලා තිබුණා. පිසුවල්ලේ කාලා මාව අරගෙන ලාදී අපේ ඔය ඒත් අපි නැන්ද කෙනෙක් තමයි. එයා කියලා තිනවා මේ අරගෙන යන්න කියලා මේ මොකද දැරකට මේ පස්සේ බලනකොට එතන අරගෙනනකොට එතන කට්ටිය ඉන්නේ අපේ අම්මා කියලා දිනවා කෙලින්ම යන ගමන් දැනගෙන දැනගත්තා හරෝම වාහනේ අනිත් පැත්තට යාරන් යන් ගෙදර නම් මේ මරණත් කමන්නේ දෙවියන් වහන්සේ බලාගෙන මේ ළමයි දෙවියන් වහන්සේ නේද ඒතර ඒ නැන්ද කියලා දිනවා ඉරිෂයක් අට
දෙවියන් ලොකුන ළමයට වඩා. ඔව් දෙවියන් ලොකුන තමයි. දෙවියන් මොනවද කරේ? අම්මට මම ළමය ලොකු කරලා දුන්නා. මේ ඉන්නේ ළමයා. සාකි දර ළමයා. කැෂියන් පෙරේන මේ ඉන්නේ. අවුරුදු 50 කාලක් වෙනකම් වයස තාම ඉන්න මේ මිනිස්සයා. ඇයි දෙවියන් වහන්සේ මට ජීවිතය දුන්නා? අර යණන් අර කටඩිය ගාවට තමයි මම මැරිලා තියෙන්නේ බ්ලෝ. පිස්සු හදුවන උඩට තනියෙන් ගිය පස්සේ. පිස්සු ඇදලා මැරෙන්න තිබුණා. මොකද හේතුව? දේනාසි ආරසා නැති වෙන කටඩිය ගාවට ගිය පස්සේ. දේනාසි අයින් වෙනව පට ගන්න. දේනාසි යක්ෂයත් ඉන්න තැන දේනාසි නේ. අසුද්ධ ජරා ගොඩක් අසුචි ගොඩක් ගාව ශුද්ධවන්තය ඉන්නේ නැහැ. පේනවනේ නේද? දෙවි දෙවිතාවුන් ඉන්නේ නැහැ කියලා. යක්ෂ ගාව. ඔයගොල්ලෝ සිංහල කතාවේදී කියන්නේ නේද? යක්ෂ ගාව ඉන්නේ නැහැ දෙවියන් වහන්සේ. දේනාසි අයින් වෙනවා. යක්ෂයා ගන්නවා හොඳ එකක් ඇවිල්ලා හොඳ කුකුලෙක් ඇවිල්ලා දෙනක මරන් කන්න. මුව මරන් කෑවනම් හරි කියලා මම මරලා දාන්න බැහැ. එහෙනම් ඉතින් දිවිශයක්කට මොකද වෙන්නේ? දිවිශයක්කට ළමයක් නැහැ දෙයියොත් නැහැ දෙකම නැහැ. ළමයක් නැහැ දෙයියොත් නැහැ. පළවෙනි ළම පුත් කුමරත් නැහැ. දෙවියොත්. දෙවියොත් නැහැ. මරණ අවස්ථාවේදී දිවිශයක්කගෙන් අහයි තොපි යක්ෂයා පස්සේ ගියා නේද මාව අතහැර දාලා. මං දුන්නේ ළමයා යකාට බාර කරන්න ගියා නේද? උදේ තොටේ ළමයි දුන්නේ යකාද? දෙවියන් වාස දුන්නේ. તો යකයින් අහන්න ගියා පේන්නේ. ඒකයි තොගේ ළමයි නතුගේ. ඒක නිසා අපේ කතෝලිකයේ විශේෂයෙන්ම බොහොම හොඳට දෙවිනාස්ගේ ධර්මයේ තේරුම් ගන්න ඕනේ. මේ අනුතුමුන්ට මේවා කරන්නේ නැමේ. එම්නි මානසික වැඩිමයි මාර්ගය යනවනේ. මේ මිනිස්සුන්ට ධර්මයේ කියලා දීලා. දෙවිනාස්ගේ ධර්මයේ කියලා දීලා. අපි මේ මිනිස්සුන්ගේ ධර්මයට අපහාස කරන්නේ නැහැ. අපි කාගේ ධර්මයට අපහාස කරන්නේ නැහැ. ධර්මයේ කියලා දීලා නියම සුමකට මිනිසුන් ගන්න ඕනේ. Thank you.
දැන් අපි ගත්තොත් එහෙම දෙවි වහන්සේගේ පරම ධර්මය යුක්තිය. යුක්තිය සහ සාධාරණ අපි ලෝකෙ ගත්තොත් එහෙනම් දේවනාසික රාජ්‍යයේ ස්වර්ග රාජ්‍යයේ තියෙන එකම ධර්මය යුක්තිය සහ සාධාරණත්වය ප්‍රේමය සහ කරුණාව. අපි මේ ලෝකෙ ගත්තොත් එහෙම ලෝකෙ කොහේ වුණත් යුක්තිය සාධාරණත්වය ප්‍රේමය කරුණාව කියන ඒවා අද වලපලට ගිහිලා තියෙන ගතිගුණා මනුෂ්‍යයා තුළ සත්‍යයෙන් අතර සමහරක් වෙලාවට යුක්තිය සාධාරණත්වය ඒවා තියෙනවා. දැන් මම බලාගෙන දවසක් රූපවාහිනී වැඩසටහනක පෙන්වුවා එක්තරා මිනිසෙක් මිනිස් කණ්ඩායමක් එක්තරා තවතරෙක් සතුන්ට කන්න දාන වඳුරු කට්ටිය දුවගෙන එලා ඇවිල්ලා හොර කන්නේ නැතුව තමුට අහුවෙන එක කනවා. තව කෙනෙක් තව තව එක වඳුරෙක් අනිත් වඳුරගේ එක උදුරන්නේ නැහැ. උදුරලා පොර කාලා කන්නේ නැහැ. වඳුරු වර්ගයට අයිති නම් අපි වඳුරු ගතිගුණවත් තේනවාද අපිට? චාර්ල්ස් ඩාවින් කිව්වනේ වඳුරු වර්ගයට අයිති කියලා. වඳුරු වර්ගයට අයිති අයට වඳුරු ගතිගුණ නැහැනේ. මම චාර්ල්ස් ඩාවින්ට අභියෝගයක් කරනවා. චාර්ල්ස් ඩාවින් දැන් මැරිලා පරලෝකෙ ඉන්නවා. ඒක ගැන කතා කරන කට්ටිය ඉන්නවනේ ඔය සත්ව විද්‍යාව සම්බන්ධව කතා කරන කට්ටිය. ඒගොල්ලන්ට තමයි මම කියන්නේ විශේෂයෙන්. වානර ගතිගුණවත් නැහැ අපිට. වානරෙන් ඉතින් හොඳ ගතිගුණවත් නැහැ. තව කෙනෙක් උදර්ගෙන තව කෙනෙක් පල්ලයට දාලා ඉහළට යන්න තව බලන්න. හොඳම උදාහරණය තමයි මම. මම වැඩ කරන තැන විශ්වවිද්‍යාලේ මටත් කරලා තියෙන එක තමයි. මට තියෙන පුළුවන්කාරකම් හැටියට මට තැනක් දෙන්නේ නැහැ. ඇයි දෙන්නේ නැත්තේ? මොකද මෙතන විශ්වවිද්‍යාලයක සාමාන්‍යයෙන් කරන්නේ ගුරුවරු ළමයින්ට උගන්වන්නේ. ඒතර මේකේ පරම කාර්යය වෙන්නේ ගුරුවරු තමුගේ දැනුම ළමයින්ට බෙදා දෙන්න. එතන මේ ගුරුවරු ළමයින්ට පරම දැනුම තමුගේ දැනුම සම ඉස්කෝලේ ගුරුන් නම් මම හිතන්නේ ඒක කරන ඉස්කෝලේ ගුරුන් ගිරන් ප්‍රශ්නයක් නැහැ. තව කවුරුත් කාවත් කපන්නේ හිම නැහැ. ගුරුවරු තමුගේ දැනුම විශ්වවිද්‍යාල ආචාර්යවරු ගුරුවරු තමුගේ දැනුම තමුගේ ළමයින්ට බෙදා දෙනවා. එතන මගේ දැනුම බෙදා දෙන්න මට අවස්ථාවක් දෙන්නේ නැහැ. මොයි කතාව කිව්වා පිටරට විසෙනවා මගේ යාළුවේ ඇති විශ්වවිද්‍යාලයේ ප්‍රතිකාචාර්යවරේ පිටරටක මම රට කියන්නේ කොහෙද කියලා නැත්නම් ඒකටත් කෙනෙක් ගිහින් ඒ මනුස්සයර මම මේ කතා කියපු වෙලාවේ මගේ වීඩියෝස් බලලා ඒ මනුස්සයා මට කිව්වා ග්‍රේට් කැෂින් ග්‍රේට් කියලා එක්සලන්ට් කැෂින් කියලා කිව්වා. අනේ කැෂින් මට දුකයි ඔයා වගේ මනුස්සයෙකුට වෙච්ච දේ मैथमेटिक्स संबंध मास्टर्स का थी थी वाट मैं तेरे दिन में थी के गेन वाट हरी मट हरी में दुकाई मट ऐडे नो आमे इट बस साथी के पास में विमान से मट केन कथा कर लेके ना यार ये विश्वविद्यालय लोक कट कथा कर लेके बुला रहे ये सुधा ये पेटर सुधा ते ऐडे नो मगे कथा भी होगा यार क्यों हुआ वो लंका वगैरह बहुत मंद रटक की लेने दे किया नहीं ද මේ සාමාන්‍ය ඉෂ්ටක රටක් කියලා නේද කියන්නේ. දැන් නමුත් කොහොමද ඔයගේ රටවල වැඩ වෙන්නේ කියලා ඇහුවා. මම ශ්‍රී ලාංකිකයෙක්. මගේ යාළුවෝ මගේ යාළුවෝ ශ්‍රී ලාංකිකයෙක්. ඇගේ කතිකාව කරවල ලංකාවේ කොහොමද වැඩ වෙන්නේ කියලා. හරි පුදුමයි කියලා. ඒකට හරි පුදුමයි කියලා. මොකද ඒගොල්ලෝ ඒ වගේ දේවල් කරන්නේ නැහැ මිනිස්සුන්ට. ඒ මිනිස්සුන්ට. ඒ රටේ නෑ මේ ලංකාවේ තියෙන විශේෂ ගුණාංගයක් මේ මම මේ කියන්නේ. යුක්තිය සාධාරණත්වය. කියලා ඒ මනුස්සයා කියලා කිව්වලු ඒ මනුස්සයා බැරිද අපේ රටට ගෙන්න ගන්න ගෙන්නගෙන යාට හොඳ තැනක් දෙන්න මට හොඳ තැනක් දෙන්නේ ඒ රටේ කියලා යා මට කිව්වා. මට කිව්වා කැමති නම්
ඔබ කැමති නම් කියපන් කැෂියර්. ඔබට ලෑස්ති කරන මම ඌව මම තව ටික කාලයක් බලනවා. බලලා මම ඔබට කැමති දෙන්න කියලා. මං ඉපදුනේ සිංහලෙක් හැටියට. මං ඉපදුනේ රෝමානු කතෝලිකෙක් හැටියට. මිනිස්යා සියලුම දෙනා එකයි. දෙමළ මිනිහාද, සිංහල මිනිහාද, මුස්ලිම් මිනිහාද, රස්වාදියාද මේ ඔක්කොම එකයි. හැමෝම මිනිස්සු. හැමෝටම හදවතක් තියෙනවා. හැමෝගෙම හොඳ ගතිගුණ තියෙනවා. අඩු වැඩි වෙන්නේ. රස්වාදිකාව उत्पादन करना हम इतने सतोषे बलागड़ी मटम वाल कपोए मगे मेल हागण मटम वाल कपोए मट के उठा दिन अदे मांग प्रेमी මොකද කියලා දුන්නේ පමණින් කෙනෙකුට වැටහෙන්නේ නැහැ මම අධ්‍යාපන ප්‍රතිඋපාදී උපාදී කරපු මිනිස්සේ ගණිත සම්බන්ධව මම එකකින් ගෙනගත්තු දෙයක් තමයි යම් කිසි දෙයක් තව කෙනෙකුට කියලා දෙනවා නම් ශිෂ්‍යෙක් වෙන්න පුළුවන් තව කෙනෙකුට මම අහගන්න යම් කිසි අර්ධයක් අහගන්නවා නම් ඒ අහගන්න දේ ඔළුවට යනවා යන්නේ මං කොච්චර හොඳට තේරුම් කරත් වැඩක් නැහැ. දේවනාංශයේ අරමුණු කරන්නුනේ යටික ලැබෙන්නේ. දේවනාංශගේ ශුද්ධාත්මයේ යතරට පවතින මං අර උපාගමේ කතාව වගේ. මෙහෙන් දුන්නට ඒ සප්ලයි එක දුන්නට ඒ ලබාගත වැඩක් ලබා ගන්න බෑ. අරක සම්බන්ධ වෙන්නේ නැත්තම් ශුද්ධාත්මේ මහන්සගේ ධර්මයේ සම්බන්ධ බලය සම්බන්ධ වෙන්නේ නැත්තම්. ඕනම කෙනෙකුට. මම උගන්නන්නේ කතෝලිකයන්ට නෙමෙයි. මම උගන්නන්නේ 180 ගණනකට බෞද්ධයන්ට. 90 ගණනකට බෞද්ධයන්ට. 90 ගණනකට බෞද්ධයන්ට උතර උගන්නන්න. මුස්ලිම් අයත් එක දෙනෙක් ඉන්නවා හින්දු අයත් එක දෙනෙක් ඉන්නවා අනිත් ඔක්කොම බෞද්ධ ළමයි මම බෞද්ධ කියලා මම වෙනසක් කරන්නේ නැහැ වෙනස තුල යුක්ති ධර්මයේ රජන්නේ නැත්නම් මේ කරන කිසිම දෙයක් හරියන්නේ නැහැ මොකද සියලුම දේවල් තමයි මනුෂ්‍ය බලෙන් කරන්න බෑ මනුෂ්‍ය බලෙන් හිතන්න පුළුවන් කරන්න පුළුවන් ඒක ක්‍රියාත්මක වෙලා හරියන්නේ ඵල දෙන්නේ සක්සස් වෙන්නේ දේවනාසික ධර්මයේ දේවනාසික බලය තිබුණ පමණයි කොතනද කොතනද යුක්තිය රජ යන්නේ කවුරුද කවුරුද යුක්තිය වනසන්නේ යුක්තිය ධර්මයේ මහා ධර්මයයි සමුදුන් වදාළ ධර්ම දාණයයි ගලා බසින දිය දහරක්සේ යුක්තිය අපතර ගලා බැසිය යුතුයේ දිවසින් වදාළ යුක්ති ධර්මයයි මාංශගත වූ ධර්ම දාණය මාංශගත වූ කියන ජේසුන්තුරු මාංශගත වුණා දෙවන වාසේ මිනිසෙක් වුණා ධර්ම දාණයයි සිඳී නොයන දියලක්සේ යුක්තිය අපතර ගලා බැසිය යුතුයේ
මනුෂ්‍ය මිනිසාට මිනිසා ප්‍රතික්ෂේප කරන විට මනුෂ්‍ය මනුෂ්‍ය ප්‍රතික්ෂේප කරන විට අපිට කිසි බයක් වෙන්න විදියක් නැහැ මොකද අපි දෙවියන් වහන්සේ අප ළඟ සිටිනවා නම් මනුෂ්‍ය කියන්නේ සදාකාලික ජීවත් වෙන සත්වෙක් නෙමෙයි වැඩි කුඩු තවදු 100ක් ජීවත් වෙනවා 150ක් ජීවත් වෙනවා දැන් තියෙන ආය කාලයන් නමුත් දෙවියන් වහන්සේ සදාකාලිකව ජීවත් වෙනවා අපි දෙවියන් වහන්සේ තුර ජීවත් වෙනවා නම් දෙවියන් වහන්සේ අප තුර ජීවත් වෙනවා ඒක නිසා බයක් වෙන්න දෙයක් නැහැ කවුරු මොනවා කිව්වත් කවුරු මොනවා කළත් අප තුර දෙවියන් වහන්සේ සිටිනවා නම් උන්වහන්සේ අපේව සෑම කරදරයකදීම අපේ අතින් අල්ලාගෙන අපේ දිවි ගමන අරගෙන යනවා වැටි වැටි මා යලි යලි නැගිටින විට मगे अतगेन मग पेन्नुवा विडाव मगे सित ससल करन विट दिर्य देवन सितविलि एववा सामिंदे सामिंदे मा मग सलकुन ओबवे सामिंदे सामिंदे मा दिव्य सामिये ओबवे तन्हा कामे दैस वैसु विट සැබෑ සතුට මට පෙන්වුවා ජීවිත අරමුණ නොපෙනී යන විට එළිය දෙවන ඔසුවක් වුණා මොකද අපි කාටත් ඉතින් අනාගතය ගැන කියන්න බෑ ඔය අනාගතය ගැන කියනවා කියලා කියනවනේ සමහර කෑ නේද ඒ වගේම හරියනවා කියලා කියන අපි කොහොමද විශ්වාස කරන්නේ දැන් අපි හිතමු අපි ওই කතෝලිකයේ විශේෂයෙන්ම වක් 6 මට මතකයි එක පියතුමෙක් ගාවට අපේ අම්මා යාඥා කරන්න ගිය වෙලාවේදී පියතුමා කිව්වා මෙම ළමයාගේ හඳහන ඔබ හදා සිටින බව අපේ අම්මට කිව්වා අපේ අම්මා කිව්වා පියතුමනි මම වැරදුනත් මගේ හඳහන ළමයිගේ හඳහන මම හදන්නේ අපේ හඳහන හදලත් නෑ හඳහන් ගැන කිසිම විශ්වාසයක් නෑ මොකද එක මේක දෙවියන් වහන්සේ කියලා පමණක් මම විශ්වාස කරමි පස්සේ පියතුම හොයාගත්තා හඳන් හදලා තියෙන්නේ අම්මා නෙමෙයි වෙන අම්මකෙක් තාත්තගෙන් හදලා හදලා තිබ්බා ඔය ඉන්නනේ තාකේ ඉන්නේ අය මේ ළමයා කොහෙද යන්නේ එහෙමද කියලා බලන්න මේ ජීවිතේ ඔය සරකුණු දෙක තියෙන කියලා බලන්න සමහර කය අනුන්ට කටින අය ගිහිල්ලා හඳන් හදන කට්ටිය ඉන්නවනේ එතකොට දැන් ඔය ඔය කතෝලිකයෝ කියලා කියපු අය මම බොහොම සුද්ධවන්ත කතෝලික කියපු එක්කෙනා මම දන්නේ නැහැ ඔය වගේ හඳහන් පස්සේ දුවන ඇති හරි බලන්න ඔය විවාහ ගැන කරන්න ගියාම विवाह वाले दी उनका क्या है बहुत दाग में नहाता नहीं है बोला विश्वास ही नहीं है लेकिन हम विद्युत उपचार नहीं है वो देखो लंगे दार में हैदर तभी देखो लंगे जीवित रहना हैदर तभी देखो नहाता नहीं बेरोड प्रश्न एक नहीं खातो लिखा है नहाता नहीं बालन वाले तो ये कि विश्वास ही नहीं थी नहाता नहीं बालन නම් බල්ල බඳුකෝ නේද උංගක්ක දිකසාද දෙන්න ඔය ඉන්නේ දිකසාද දෙන්නේ නැහැ අපේ ආගම රෝමන් කතෝලික ආගම අනාන් බල්ල ලොකෝට බඳුකෝ නේද ඔය දිකසාද දෙන්න ඉන්නේ අනාන් බල්ල කිව්වේ ඔක්කොම පොරොන්දම් ගැලපෙනවා යැයි හැරි මේ මුදින් ඉන්නේ ජීවත් වෙන එක කතාවද මදි නිකට ඉන්නේ මිසක් මෙම් වෙලා ඉන්නේ නැහැ ඔය කතෝලිකේ මම කියන්නේ අනිත් ආගමේ මිනිස්සු මම කතා කරන්නේ නැහැ ඒවා ඉන්නේ නැති කතා කරන මට අයිතියක් නැහැ मैं यदि ये अवस्था समहार करे कोटिपति किनवा के लिए हुए अरे नौकर यक्ष बाल पैम की नहीं नौकर यके के बाल पैम की नहीं ना मैं अरे पोस्टर की कथा वाले पोस्टर से क्यों नहीं लोगों में ये किनवा के सरहार कोटिपति किनवा के लिए
මමත් ඉතින් ඒක බඳගෙන අහගෙන ඉන්නවා. බඳගෙන අහගෙන ඉන්න පිළිගත්තනේ. දැන් කෝටිපතික් කරලා දෙනවා. ඕක ඇත්තටම වෙනවද කියලා බලන්න මෙහෙමයි. හොරෙන් හදාන අරන් ගිහිල්ලා අහන්න ඕනේ. දැන් අපිට මගේ හදාන අරන් ගිහිල්ලා මම නම් හදාන හදලත් නැහැ. හදන්නෙත් නැහැ. ලකුණු වාරණ දේවල්. කාගෙන් හදාන කරන් ගිහිල්ලා හොරෙන් ගිහිල්ලා බලනවා මේ අහවල් දේවල් කියලා. ඒක රහසක් හිටලා තියාගෙන ඉන්නවා කොහොම වෙනවද කියලා බලන්න. හරි සම්බන්ධයක් නැති කෙනෙක්. සම්බන්ධයක් නැති කෙනෙක් තමයි අරන් යන්නේ. अनागते मेरने पास सदाकाल मंडा उदुरी दंबन कुमेरिका सिटीट मिनीस्वेसी सरने मिथुन मा अथर तनिकल विट उमा नम सिट सेनसुआ समिदे समिदे मा सरण सदा उगवे समिदे समिदे मा निति सेनसुम उगवे समिदे समिदे मा मग सलकुन उगवे समिधे समिधे मा दिव्य पशु ओबवे अभी देवनाशत्र गमन के अभी पेन्न पार देवनाश अरगेन एक काटत्न वे हदहम बल्ड काटत्न मेमी एंड को मेमी वे हदहम बल्ड को देवनाश मग तीरने काटत्न जैसे स्वामी दुर्ग देवनाशे उन्नास हाला मेरे को इंडे කවුද ලෝක විනාශය වෙන්නේ කොහොමද වෙන්නේ කියලා උන්වහන්සේ කියනවා මමවත් දන්නේ නැහැ ඒක කියන වාසිය තමයි සිද්ධ කරන්නේ ඒක කියනවා ලෝක විනාශය සිදු වෙන වෙලාවට ඉරිට ගිහිල්ලා බැලේ තියෙන රෙදි උස්සගෙන ගෙදර අරගෙන ඉන්නවා කියලා රෙද්ද උඩට අරගෙන යනවා නෙමෙයි මක් කිව්වේ බැලේ තියෙන රෙද්ද අරගෙන කරේ දාගෙන ගෙදර අරගෙන ඉන්න බෑ අත වැඩි අදහසක් නෙමෙයි අර බීලා රෙද්ද කරට අරගෙන යන කටිනේ මං කියන්නේ වැලිතින රෙද්ද කරගෙන එන්න බෑ ගෙට. ඒ එහෙම විනාශ වෙන ලෝක විනාශ වෙන්නේ එහෙම. විනාශ විනාශ සිද්ධ කරන්නේ එහෙම. ලෝක විනාශය කියන එක එහෙම කියන්නේ පටගාල අපි දන්නේ ලෝක කොහොම විනාශ වෙනවද කියලා. අපි කියන්නේ මේ විනාශ ඒ විනා ඒක ඒක කියන්නේ සාමාන්‍ය ව්‍යංගාර්ථයෙන් වෙන්න පුළුවන්. අපි කියන්නේ අපි දන්නේ කොහොමද වෙන්නේ කියලා. ලෝක විනාශය කියන්නේ වෙන්නේ කොහොමද කියලා. මේ හැටි මේ පළාත විනාශ වෙනවා පටගාල. අවුරුදු 10 කට පස්සේ තවත් පළාත විනාශ වෙනවා. ලෝක විනාශය එහෙම වෙන්න පුළුවන්. රටක් විනාශ වෙනවා. ඉතින් මොන විනාශයද? ඒ තව රටක් විනාශ වෙනවා ඊපස්සේ. දෙවිනාශය විනාශ කරන්නේ කියන්නේ බෑ. දැන් බලන්න කොරෝනා වසංගතයේ වෙන්න දෙවිනාශය දන්නේ නැද්ද කොරෝනා වසංගතය වෙනවා කියලා? දන්නවනේ දෙවිනාශය දන්නවනේ. ඒක දෙවිනාශය වෙන්නේ ඇයි ඩේරියා? මිනිහා කරගත දේවල් මිනිහාම විසඳ ගන්න කියලා ඇරිය. දැන් විනාශ වෙනවානේ විනාශ වෙන කියන්නේ මිනිස්සු මරනවානේ.
यहाँ मग यान सैम तहमी धना सामिंदुट नीति दिन प्रिय वे देविंदुन अन सैम पीली गे अदमीटू मग नीति खैर याने मेक रोमन कैथोलिक उत्तर के मेक सीरम जन इंटी यहाँ मगे अनवा की यहाँ मगे अनेक रोमा कथुक धर्मी इतर निमे कि क्रिस्तियान धर्मी इतर निमे कि बुद्ध धर्मी हिंदू धर्मी इस्लाम धर्मी मे हेम धर्मी कम की यहाँ मगे अन्य एक एक धर्म की विनाश यहाँ मगे अन सहम दयाम दाना सामिन दुट नीति प्रिय दिन प्रिय वाणी देवनाथ नीति सहम इतम प्रिय विनो देवेंद्र अन नीति सहम पीली गाने අදමිටු නග නිති හැර යන්න. අදමිටුවන් අනුව නොයන තැනැත්තා ප්‍රීතියෙන් පසුවන්නේය. පවිටු දනන් අනුව නොයන්නා ප්‍රීතියෙන් පසුවන්නේය. බුදුහාමුදුරු පවා කියලා තිනවනේ මේ නරකය ආශ්‍රය කරන්න එපා කියලා. අදමිටුවන් අනුව නොයන්නා ප්‍රීතියෙන් පසුවන්නේය. දැන් මෙතන මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි අහලා තිනවා ජේසුස් සමුද්‍රෝ කියනවා ජේසුස් සමුද්‍රෝ පෞකාරීත්වක තමයි නිතරම හිටියේ කියලා. एक हाल दिन एक हाल तुम परिसूर परिसूर के लिए भूम उगता है मे देवी महान सिंह पुत्र है ना मिचर धर्मी कथा करने के ना इन्होंने मे लुक थे मैं एक यानी आप ही थे कर ये तो डर मे राज राज मालिका है नेता राज्य रंगे अमित युरुत थे कर राज्य रंगे රජුරුත්ෙක් නැත්නම් ඒ කාන්තිපු කවුද මේ ඔගස්ටිස් සීසර් කියන මාංශාධිපතියත් එක්ක ඒ කියන්නේ අධිපතියත් එක්ක අග්‍ර රජ රජතුමත් එක්ක තමයි ඉන්නේ. ඒගොල්ලෝ හිතුවේ එහෙමයි. දෙවියන් වහන්සේ ඉන්නෝනේ එහෙමයි. දෙවියන් වහන්සේ ඒ ඒ ඒ ජරා බල්ලෝ ගාවට ගියේ නැහැ. ඒ ජරා බල්ලෝ. ජරා බල්ලෝ කියලා කියන්නේ බලයේ තියෙනවනම් මිනිස්සුෙකුට හැමෝට මම මේ හැමෝටම කියනවා නෙමෙයි ඒ කාලේ එහෙමයි බලයේ තිබුණ මිනිසුන්ට ඔක්කොම ජරා වැඩ කරා දැන් ඔය රෝමේ රෝමේ අධිරාජ්‍යවාදී තිබිච්ච කාලේ රෝමේ තිබුණලු සියලුම පව් කෑදරකම වංශාරිකම තණ්හාව අනුමිදේලු දිර ගැනීම කවුරු හරි තමුන්ට විරුද්ධව කතා කරනනම් ගන්න ඔකගේ ఒక వినాశక దాన్ని తిరిగి దాన్ని గన్న ఒకటి ఒక్కొక్క సంపూర్ణ దెబ్బల రాజసంత కరణ అన్నీ ఏ రోమే తిపిచ్చ పాలన క్రమే ఏ వగేం కేదరకం కేదరకమట తీని వామిటోరియం కిల తనక్ తీనోడ్ ఉదర కాల కాల రజ భోజన కాల ఇవర్ల ఆ వామిటోరియం మీ లంగడ గిల్ల వామడ దాన వామట వామడ దాన ఇది අපිට కేమ వామనే అన్నే సామాన్య असर මොකද ඒගොල්ලෝ නම් පෞකාරය හැටියට මිනිසු කොම් කරනවා අම්මඩු ගන්න කොම් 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 කරනවා දැන් අපිට සමහර කාලකට මට විශ්වවිද්‍යාලේ සමහර කාලකට කියනවා මේ මට විශ්වවිද්‍යාල ආචාර්යවරු කිව්වා කැෂි නෑ ළමයිත් එක්ක නිතරම ඉන්නේ ඒක නිසා ඔයාලට මේ අපේ ආචාර්යවරුන්ගේ පිළිගැනීමක් මම කැම්පස් එකේ ඩ්‍රයිවර් එක්ක වැඩ කරන අතුගාන ගැහණු අයත් එක්ක පිරිමි අයත් එක්ක काम कर पंग करना है तेक हम वो तीन खाता कर क्लाक लत तेक डायरेक्टर उन्नास है तेक आचार उन्नास लत तेक डायरेक्टर उन्नास है वो आचार उन्नास है ना उसको मत तेक मां खाता हम वो तेक मां खाता कर सो हद तो वो बेटा वो कहे था हमारे हरी जो मैं तत्त्व त्याग नहीं नहीं तत्त्व हम वो कहते මම දැන් ඊයේ පෙරදා කිව්වේ මේ මම වෙනවා වෑන් එකේ ගමන් රේදුතුමාට රේදුරු මහත්මයාට රේදුතුමා කියලා කියන වටිනා ඇත්තට බිරිඳ මහරෝ කියන ආචාර්යතුමා කියලා කියන රේදුතුමා. ඇත්තුමෙක් තමයි රේදුතුමා. ඔව්.
ආචාර්ය තුමා නම් රියදුරු තුමා. වත් කරන්නේ මේ විශ්වවිද්‍යාල සේවය කථිකාචාර්යවරු කරන මේ විශ්වවිද්‍යාල සේවය දෙන්නම සේවකයෝ. මේ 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 දෙන්නට වෙන වෙනස් කළ සරකන්න ඕනේ නැහැ. දෙන්නම දෙන්න. දෙන්නට බිස්නස් ක්ලාස් එකක් දෙන්න. ඕවගේ දේවල් නිසා තමයි මාත් එක්ක වෙලා තරහව තියෙන්නේ. ජේසු අඳුර කරේ ඒක. ඒකමයි කරේ. ජේසු අඳුර පරිසරුට කර වඳින්න කියන වඳින්න බෑනේ. පරිසරු වඳින්න පස්ස උඩ දාලා දෙවෙනි වහන්සේට. ජේසු අඳුරන්ට. උදේ දෙවෙනි වහන්සේ. එහෙමයි වඳින්න ඕනේ. පරිසරු කියලා කියන්නේ ඒකයි උගත් අය. උන්වහන්සේ උගත් අයට දුන්නේ නැහැ දැනුම. දෙවෙනිවහන්සේ ඥානෙ උගත් අයට දුන්නේ නැහැ. දුන්නේ කාටද? උනාද ගියා වෙරළ දිගේ ඇවිදගෙන වෙරළ දිගේ තමයි ඉන්නේ දුප්පත්ම මිනිස්සු. ඊනුවට තමයි පේදුරුතුමා මාළුකාරයෙක් හිට හම්බුණා. දැක්ක මාළු අල්ලනවා දුක් විඳිනවා තම ජීවිතයකට ගහගන්නේ. එන්න මානුව. ඒ වෙලාවෙම දරදාලා එන්නේ උනාසේ පස්සේ ගියා. අන්න මේම ඥානවන්තයෝ. ඒගොල්ලන්ට දෙවෙනිවහන්සේගේ රහස් අභිනාස් මේ ඔය ඔය ආතිසික්ලා කිනේ උන් නෙමෙයි ආතිසික්ලාක්න මොකද? උන්ට වඩා ලොකු ඥානයක් දුන්නා පේදුරුතුමාට. ඒ ඥාණි ලැබිලා නැහැ. අද එක ගණිතඥයෙකුට විද්‍යාඥයෙක් ලැබිලා නැහැ. මහා අහංකාරක මුළු විද්‍යාඥයෙක් ඉන්නවා. ආචාර්ය උපාධියක් තියාගෙන විශ්වවිද්‍යාලවල. මුළු විදින මැටි උඹක් අය. මයින්තුම කියනවා මේවා. මාත් එක්ක එන්න කතා කරා මේ ළඟදී කථිකාචාර්යවරියක් මට කතා කරලා දුවා මේ. මම ලොකෝට මේ YouTube එකේ කරනවා නේද? ලොකු channel කරනවා මේවා කරනවා නේද? මේ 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 එක එක subscribe කරනවා නේද? ඔයා engineering mathematics කරනවා. සොලිඩ් මෙකැනික්ස් කරනවා සොලිඩ් මෙකැනික්ස් වැඩි බොරු එමු ගන්න එපා කතිකාචාර්යවරයෙක් මට කිව්වේ මම බොරු ගන්නේ නැහැ බොරු ගන්න උගන්නේ නැතුව කියන අය වෙන්නේ බොරු ගන්න නැත්නම් මන්ද ඔය මේක බලලා ඔන්න මගෙන් අහන්න ඇවිල්ලා පස්සේ ආනන්ද දේව ලොකෝ මම කියනවා ලෝකෙට ප්‍රසිද්ධ කරනවා මගේ මේ YouTube channel එකේ ලෝකෝ ලංකාවට එන්න ලෝකෝ වටේම යන්නේ ඔබ ලෝකෝ වටේ තැන වෙදී යවනවා මම ලෝකෝ වටේ මේක කැන්සල් කරත් මම යවන්න තව ක්‍රම තියෙනවා මට මට කියන්නේ කියන්නේ හැමදේම මම කියන එක මගේ හැටිය කටවහන්නේ වැඩි වෙනවාසේ කට දෙනවාසේ මම කට ඇරලා තියෙන්නේ කියන්නේ. උඹ කියනවා. ඉතින් ඔය ඔය බලන්න ඔය කියන්නේ. ඔයා මේ එක එකකට බයින්ව නේද කියලා. මොකක් බයින්? මම කාටද බැන්නේ නැහැ. නම කියලා මම නම නමන කියලා බැන්නේ නැහැ. නම කියලා බහ කරන නම කියලා බයින් වෙන ඕනේ අන්ට. නම කියන්න ඕනේ. නම කියන මිනිස්සු දැනගන්න. ආයේ වැද්දක් ඇඳගෙන පාර යන්න බැරි වෙන්නේ. ඒතකොට එන්නේ. වෙදි ගලවන හරි ඇඳගෙන හරි එන්නේ මන් ළඟට. ආම ඒතකොට කිය දෙන්න මං කිව්වා එයාට. ඔයා එහෙම ඉන්නවනම් එන්න කියන්නේ මගේ ඉස්සරහට මං කියලා දෙන්න කියලා ඔන්න හිටි කොහොමද ඔන්න මං ඒ ලයින් වීඩියෝ එක කරලා ඒකත් දානවා කියලා YouTube එකේ ඕ එහෙම තමයි ඉන්නෝනේ මොකද යුක්තිය තියෙන්නෝනේ සාධාරණත්වය තියෙන්නෝනේ හරි එතකොට දෙනාසි ගියේ නෑ මේ ඔය පාලකේ පස්සේ පූජකේ පස්සේ ගියේ අසන මිනිහා අදමිටුවන් 90 තම උනාසේ 90 සමිඳුන්ගේ අන 50 කෙරෙහි ප්‍රීතිවන තැනත්තා ආශිර්වාද කරති. ඕක කරන සෑම දෙයක්ම සඵල වන්නේ. උතර දෙන්න. අත. දෙන්නාසේ සලකන්නේ බලයේ තියෙන, ධනයේ තියෙන, ගෞරවයේ තියෙන, නම්බෝ තියෙන මිනිසුන්ට නෙමෙයි. මතක තියාගෙන හොඳට. අහිංසක අසරණ දුබල අයට තමයි දෙවෙනස් සරකන්න. ඒක සුද්ධ බයිබලේ කියලාම තියෙනවා. දෙවෙනස් සරකන්න මොන වගේ අයද කියලා. බලේ තියෙන අය පවා දෙවෙනස්සගේ අනුගාමී වෙනවනම් දෙවෙනස් අනුගාමී වෙනවනම් බලේ රහිත ලෙස බහැපත්ව කරුණාවන්ත ජීවත් වෙනවනම් ඒ අයත් ස්වර්ගාදී වෙනවා. සමහර කාලයට පාරේ ඉන්න හිඟන්නේ නරකාදී යන්න පුළුවන්. රටක නායකයෙක් ජනාධිපති කෙනෙක් ස්වර්ගාදී යන්න පුළුවන්. හිඟන්නක තියෙන අහංකාරකමයි සල්ලිකාරකමයි නිසා බලවන්තකමයි නිසා තමයි හිඟන්නේ නාට්‍ය වල පෙන්නන වගේ හිඟන්නු නෙමෙයි හිඟන්නේ හිඟනේ බිස්නස් කරන අය. අනිත් හිඟන්නු මරන් කන හිඟන්නු ඉන්නවනේ. එහෙම හිඟන්නු තින්න තමයි ඔය හිඟන්නු ඒ හිඟන්න ගන්නේ වටන ඔය කන්තරු වල තින්න ඒ වගේ අනිත් අය පාග දාගෙන එහෙම ඉන්න කට්ටිය සැප විඳගෙන ඉන්න කට්ටිය ධර්මයේ කටින් ප්‍රකාශ කරනවා. පල්ලි පන්සල් ගාන යනවා. ගියට වැඩක් නැහැ. තමගේ ජීවිතේ නෑ ඉතින් ජීවිතේ නෑ
සිතේ ධාරණය කරගෙන තමයි ජීවිතේ මොන් කල්පනාවේ කවුරු කිව්වයි කියලා නෙමෙයි දෙවරක් සිතා බල පරිණිත සිතා පෙර සිතා බලනු කියනවා වගේ කිසියම් ක්‍රියාවක් කිරීමට පෙර දෙවරක් සිතා නිතරම තමයි ධර්මානුකූල ජීවත් වන තමගේ ධර්මයේ සිහි කරමින් ජීවත් වන. වයසට ගියාම ධර්මයේ සිහි කරගෙන උපාසක මාතාවක් උපාසක උපාසක කෙනෙක් වෙනවා නෙමෙයි. පොඩි කාලේ පටන් තරුණයේ වයසට යන දක්වා ධර්මානුකූල ජීවත් වෙමින් තමගේ ජීවිතය හරියට ගෙවමින් අනිත් මිනිසුන්ට කරදරයක් නොකර තමගේ වැඩ කටයුතු හරියට කරගෙන යන්නේ සමාජික මෙහෙවරක් කරන්න. එහෙනම් මම අද සමගන්නවා उपस दिनाट शुभ दवस देव सरण देव पीठ देव मौ सरण।